Hi. අද vlog එකේ ඉතින් ඔයාලන්ට ගේන්නේ මම කේක් vlog එකක්. මේක drip cake එකක්. මේක කොහොමද chocolate melt කරලා ඒක කේක් එක වටේට ගන්න කොහොමද කියන එක තමයි අද ඔයාලන්ට අරන් ඉන්නේ. ඉතින් subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න අනිවාර්යෙන්. ඉතින් 2000 subscribe වෙන්න ළමයි support එකක් දෙන්න මාව subscribe කරන්න. ඉතින් cake vlogs සතියට එකපාරයි ඒ වගේම day vlogs සතියට එකපාරයි vlogs දෙකක් එනවා ඔයගොල්ලන්ට හැමදාම හැම සතියකම ඉතින් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් cake ඉගෙන ගන්න ආධුනික හැමෝටම මගේ cake වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් එහෙනම් අපි හම්බෙමු හෙට උදේ මගේ cake vlog එකත් එක්ක. bye. ඔන්න ඉතින් මේක තමයි කේක් එක අද ඔයාලට මම කියලා දෙන්න. හැබැයි මම මේ කේක් එක මෙතන කිලෝ 1.5ක් chocolate cake. ඒක මම crumb coat කරගෙන ඒක hard butter icing වලින් cover කරගෙන ready කරගත්තා. ඔයාලට වටේ melt chocolate එකක් කොහොමද වටේ දාගන්න විදිය නිවැරදිව කියලා දෙන්න. ඉතින් ඉතාලියේ මිලාන් ඉන්න කෙනෙක්ට මේ chocolate එක melt කරන chocolate එක ස්ලුංග එකෙන් ගන්න පුළුවන්. ඔයාලට මම ඒකෙත් පොන්චි වීඩියෝ එකක් දාන්නම්. ඒක ඔයාලට ඒ කෑල්ල double boil කරගන්න තියෙන. ඉතින් හැමෝම දන්නවා double boil කරන විදිය. මම ඉතින් double boil කරලා ඒකට රෝස පාට ලාවට වගේ දාලා ඒක පයිපින් බෑග් එකකට දාගෙන පයිපින් බෑග් එකේ කොන චොට්ටක් කපාගෙන රෙඩි කරගත්තා. ඉතින් ඊට පස්සේ මෙන්න මේක පේන විදියට හිමීට මම වක් කරනවා. ගොඩාක් මේක දියට ගන්න එපා ළමයි. මොකද ගොඩාක් දියට ගත්තම අර පල්ලෙහාටම ගිහලා වැක්කිරිලා තමයි නවතින්නේ. ඉතින් ඔයාලා බොයිල් කරනකොට ඒ ගැන ගොඩාක් සැලකිලිමත් වෙන්න. මම ටිකක් තික් වෙනකොට ලාවට වගේ මම කිරි චුට්ටක් තමයි දාන්නේ. මම වතුර දාන්නේ නැහැ. සමහරු වතුර දානවා ඇති. වතුර දැම්මොත් මං හිතන්නේ ගොඩක් දිය වෙනවා. ඉතින් මම කිරි fresh milk චුට්ටක් දාලා තමයි මෙන්න මේ පදමට මම ගන්නෙ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ලොකුවට බිමටම පාත් වෙලා යන්නේ නැහැ. අන්තිමට කේක් එක ඉවර කරනකොට ඔය වගේම තියෙනවා මේ කේක් එක. ඉතින් ගොඩාක් අර මේ දියට ගත්තොත් තමයි බිමටම යන්නේ. ඉතින් ওই විදියට අතින් හිමීට ඉතින් වෙන වැඩ මොකුත් කරන්නේ නැතුව මේකට අවධානය යොමු කරලා හිමීට මේ drip cake එක හදා ගන්න ඕනි. ඉතින් එතකොට ලස්සනට එක සමානව මේ chocolate වැක්කිරෙන ටික අපිට ගන්න පුළුවන්. නැත්තම් මේක බිමටම යනවා තදිය මේ කරන්න ගියොත්. ඉතින් මේ විදියට එකක් කොටට එකක් දිගට ගත්තම හරිම ලස්සනයි කේක් එක. ඉතින් ඊට පස්සේ උඩ ටිකටත් මම chocolate melt එක දාගත්තා. දාලා දැන් මේක චුට්ටක් thick එක වැඩි. මොකද මම thick එක වැඩියෙන් ගත්තා බිමටම වැක්කිරෙන්නේ නැති වෙන්න ලස්සනට ගන්න ඕනි හින්දා. ඔයාලට පේනවා ඇති බිමට වැක්කිරිලා නැහැ. ගානට චුට්ටකින් නවතිනවා. ඉතින් උඩට මම දාගෙන මගේ ස්පැටුලා එකකින් මම හිමීට ඒකට වතුර චුට්ටක් ගාලා ඒක හිමීට තුනී කරගත්තා මේ උඩට දාගත්තට පස්සේ. ඉතින් ඒකත් හිමීට කරන්න ඕනේ මොකද නැත්තම් අර hard butter icing එකත් එක්ක ස්පැටුලා එක ඉස්සුවොතින් මොකද දැන් ඒක ගැලවේ මේ හයි වෙලා තියෙන නිසා ස්පැටුලා එක ඉස්සුවොතින් ඒක icing එකත් එක්ක ගැලවිලා එන්න බලනවා. ඉතින් ඒක නිසා දැන් මෙන්න මේ දාලා තියෙන එක මම ස්පැටුලා එකෙන් හිමීට වතුර චුට්ටක් ස්පැටුලා එකෙන් පොඟවලා ඒක මේකට දාලා අර icing ගන්න විදියටම තුනී කර ගන්න ඕනි. ඉතින් ඊට පස්සේ තමයි මම කේක් එක උඩ තියෙන අනිත් ඒවා ටික ඔක්කොම cookies ද chocolate කෑලිද තව mashmellows ද මේ තියෙන ඔයාලට පේනවා ඇති. දැන් මම ඒක කරගත්තට පස්සේ මම වීඩියෝ එක දැක්කේ මේ ඒක වීඩියෝ වෙලා නැහැ කියලා දැක්කේ මම පස්සේ. ඒක මේ මම වතුර චුට්ටක් ගගා තමයි හිමීට ස්මූත් කරගත්තේ. උඩ ටික හොඳට මම ෆ්ලැට් කරගත්තා. හරි. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මම බෝඩ් එකත් fondant වලින්ම cover කරගත්තා. ඒකට ගැලපෙන පාටින්ම. ඊට පස්සේ star nozzle එකකින් හැමෝම දන්නවා star nozzle එක. star nozzle එකෙන් මම මෙහෙම outline එක යවනවා. එතකොට තමයි අපිට කේක් එක කර finishing එක ගන්න පුළුවන්. ඉතින් කොමල දන්නවා මං හිතන්නේ star nozzle එකෙන් outline යවන විදිය. ඉතින් දන්නේ නැත්නම් මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තමයි අර කේක් එක උඩ තියෙන marshmallows, cookies, chocolate කෑලි හැම එකක්ම තව චූටි රෝස මල් fondant වලින්ම හදාගත්ත මම ඒව ඔක්කොම
එහෙමින් සීරුවේ ටූත්පික් ගහලා සමහර කේවට මම ටූත්පික් ගහලා තියෙනවා සමහර කේවට නිකම්ම තියෙනවා මොකද චොක්ලට් ගාලා තියෙන හින්දා උඩ මෙල්ට් චොක්ලට් එක ගාලා තියෙන හින්දා ඒක ඇලෙනවා. ඉතින් එකපාර තියන්න ඕනි මොකද නැත්තම් චොක්ලට් එක ගාලා තියෙන හින්දා එතන ඩැමේජ් වෙනවා. ඊට පස්සේ කේක් එක කැතයි. ඉතින් මේ තියෙන්නේ මෙන්න මේවා ටික තමයි දැන් මම උඩින් තියන්නේ. ඔය කුකීස්, මාෂ්මෙලෝස් ඔක්කොම චොක්ලට් ඔක්කොම මං ගාව ගෙදර රෙඩි පිට තියෙනවා. රෙඩි පිට තියෙන දේවල් තමයි මේ. ඉතින් ඒ ටික මං එකින් එක කේක් එකෙන් තියාගන්නවා මට ක්ලයන්ට් දුන්න ඩිසයින් එක අනුව. ඉතින් මං හිමීට ඒ ඔක්කොම තියාගන්නවා. ඉතින් ඔයගොල්ලෝ දිගටම කේක් එක බලන්න. ඉතින් ඩ්‍රිපින් කේක් එකක් කොහොමද කරගන්නේ කියන එක ඔයගලන්ට මගේ අද වීඩියෝ එකෙන් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම ගොඩක් ස්තුතියි මගේ ක්‍රම් කෝට් වීඩියෝ එක ගොඩාක් කට්ටිය බලලා තියෙනවා. ඉතින් මම සබස්ක්‍රයිබ් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් ඔයගොල්ලෝ දිගටම මගේ YouTube channel එකත් එක්ක ඉන්න කේක් වීඩියෝස් මම දිගටම අරගෙන එනවා. ඉතින් කේක් වීඩියෝස් ඊට අමතරව මම ගෙදර හදන කෑම වර්ග නොඑක් කෑම ඒ දේවලුත් මම අරන් එනවා. ඉතින් බේසිකලි යන්නේ ගොඩාක්ම කේක් වීඩියෝස් තමයි. හරි. ඉතින් මෙන්න මේ විදියට චුට්ට මම මගේ කේක් එකට අවශ්‍ය දේවල් මේ කුඩින් තියා ගන්නවා. ඉතින් දිගටම ඉන්න වීඩියෝ එකත් එක්ක අපි බලමු කොහොමද මේක ඉවර කරගන්නේ කියලා. හරි දැන් මම මෙන්න මේ විදියට හදා ගන්නවා කේක් එකේ අර චූටි කෑලි ටික ඔයාලට බලන්න පුළුවන් පැහැදිලිවම. ඉස්සෙල්ලා කැමරාව චුට්ට පල්ලෙහාට ගිහිල්ලා. ඉතින් මම පස්සේ දැක්කේ. ඉතින් මම ආපහු හැදුවා. දැන් හරියට ඔයාලට පේනවා ඇති සමහරක් ඒවට ටූත්පික් ගහලම දාන්න ඕනේ නැත්නම් සමහරක් ඒවා හරියට හිටින්නේ නැහැ. ඉතින් මේ විදියට මම ලස්සන්ට කේක් එක ඩෙකොරේට් කරගන්නවා. ඔයාලා ඉතින් දිගටම මගේ වීඩියෝ එක බලන්න. ඉතින් මගේ අද වීඩියෝ එකේ ඔයාලා කැමති නම් කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඉස්සරහට තව ලස්සන කේක් වීඩියෝස් මම අරගෙන එනවා. ඉතින් මේ අහන්නකෝ මම ඔයාලට මේ කිව්වනේ අර මම කෑම ಜಾති දෙකක් හදනවා කියලා. ඉතින් මට කමෙන්ට් කරන්න කට්ටිය මොන කෑම දෙකද ඕනි කියලා එක්ක ලසාඤ්ඤාද නැත්නම් තිරමසුද කියලා. මං හිතනවා ලසාඤ්ඤා වලට ගොඩක් කට්ටිය කැමති වෙයි කියලා. මොකද එහෙම වුණොත් මට ලබන සතියේ ඔයගලන්ට ලසාඤ්ඤා හදන වීඩියෝ එකකින් අරන් එන්න පුළුවන්. මොකද ලංකාවේ අයත් මං හිතනවා ලසාඤ්ඤා වලට ගොඩක් කැමති ඇති කියලා. හරි. ඔන්න ඉතින් මගේ කේක් එක මං කරලා ඉවරයි. මං හදාගත්ත මම චූටියට මල් කපාගත්තේ ඔක්කොම මොන්න මම කේක් එකට දැන් ඇඩ් කරලා තියෙන්නේ. නමත් දැම්මා. මොකද හැපි බර්ත්ඩේ ටොප් එකක් තමයි මම යූස් කරේ. ඉතින් ලේසියෙන් පහසුවෙන්ම මම මේ කේක් එක හදාගත්තා. ඉතින් ඔයගලන්ට පැහැදිලි ඇති අයිසින් ටික කොහොමද නිවැරදිව වක් කරගන්නේ කියලා කේක් එකට. ඉතින් මේකේ අපහැදිලි තැන් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඉක්මනින් ඔයාලට ඒකට රිප්ලයි කරන්නම් අනිවාර්යෙන්ම. ඉතින් ඒ චොක්ලට් එක ගන්න තියෙන ස්ලුංග එකෙන් මම ඒකේ නම හරියටම දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් ඔයගලන්ට බලන්න පුළුවන්. ඉතින් ඔන්නෝක තමයි අද කේක් වීඩියෝ එක. ගොඩක් ස්තුතියි මාව නැරඹුවට. ගිහින් එන්නම්.